කොහොමද මෙතන වීව් එක? නියමයි නේද? අද අපි ආවේ කුරුණෑගල ඇතුගල වෙහෙරට. ඇතුගල කිව්ව ගමන්ම අපිට මතක් වෙන්නේ චාමර වීරසිංහගේ සින්දුව නේද? මෙතන කන්ද මුදුනට කුරුණෑගල ටවුන් එක වටේම පේනවා. අපි එද්දි හවස 6 පහු වෙලා තිබ්බ හින්දා ඉර බැහැගෙන යන වීව් එකත් අපිට බලන්න පුළුවන් වුණා. ඊට පස්සේ අපි දෙන්න මල් පූජා කරලා බුදුන් වැඳලා වාඩි වෙලා පොඩි කතාවක් දාගෙන හිටියා. මෙතන කොච්චර නිදහස්ද කියනවා නම් අපිට වෙලාව යනවා දැනුනෙත් නෑ. ටික ටික කරුවල වෙද්දි කුරුණෑගල ටවුන් එකේ ලයිට් එළියත් එක්ක වටේම මාර ලස්සනක් තිබ්බේ. මාරම රිලැක්ස් මයින්ඩ් එක හිටපු හින්දා රෑ 8 විතර වෙනකන් අපි දෙන්න මෙතනට වෙලා චැට් එකක් දාගෙන හිටියා. ඔයාලත් හවස් වෙලාවක මෙතනට ඇවිල්ලා බලන්නකො මෙතන කොච්චර ලස්සනද කියලා. වීඩියෝ එකේ පේනවට වඩා ලස්සනක් නම් පියවි 60 අපි දැක්කා. හවස් වෙලාවක මෙතනට ආවොත් හුලම් පාරක් ඇඟට වැදෙද්දි හෙඩ්සෙට් එකෙන් ආසම සින්දුවක් අහගෙන ඈත බලාගෙන ඉන්න පුළුවන්. ඒ ෆීලිං එක නම් සුපිරි. චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.